මගේ යාළුවෝ ඔක්කොමලා බලන් ඉන්න ඇති මෙච්චර වෙලා මොකද්ද කරේ කියලා. පැහැදිලි කිරීමක් නැතුව මම කරගෙන යනවා. ඉතින් මම පොඩි පැහැදිලි කිරීමක් කරලා දෙන්නම් දැනට මේ ආපු දැන්ත කරපු ටික ගැන. ඉතින් හරියට මේ ස්ට්‍රේනේට කොන්ක්‍රීට් එක දාගත්තා. මේ කොන්ක්‍රීට් කටර් පොලිෂ් මැෂින් එකෙන් 30 ගේජ් නම්බර් 30 60 ඒ දෙකෙන්ම දාලා කපා ගත්තා ගල් මතු එකක්. ඊට පස්සේ පණේ පොලිෂින් පෑඩ් එක දාලා වෝටර් කට් එකක් ගහගත්තා ග්‍රයින්ඩින් වීල් පාරවල් මැකෙන්න. ඊට පස්සේ රීෆිලින් කරගත්තා. අර චුටි කුස්තුර තියෙන තැන් බලලා අර ග්ලව්ස් එකක් දාගෙන රීෆිලින් කරේම ඒක. ඊට පස්සේ ඔක වේලෙන් ඇරලා දවසක් තව වෝටර් කට් එකක් ගහගත්තා 200 පෑඩ්ස් දාලා. ඊට පස්සේ ඒක වේලෙන් ඇරලා densifier chemical එක මම roller එකෙන් apply කරේ. ආන්න එක ගාගත්තා. විශේෂයෙන් කියන්න ඕන densifier සීලා එහෙම අවශ්‍යකත්වය ඉන්නවා නම් මට කෝල් එකක් දෙන්න message එකක් දාන්න WhatsApp වලට. ඒක ගත්ත හැකි මගෙන් courier service එකේ වන්න පුළුවන් original densifier sealer. ඒ pads, ඒ cup wheels, diamond මේකට දාන ලොකු grinding wheels ඒ දේවල් අවශ්‍ය නැහැ කියන්නේ. ඊට පස්සේ 400 800 1000 2000 3000 polishing pads දාලා densifier එක ගෑවට පස්සේ පැය 12කට පස්සේ අන්න අර pad set එකකින් polish කරගෙන දැන් මේ තත්ත්වයට අරන් ආවිල්ලා තියෙනවා. ඊට පස්සේ දැන් පොඩි වැඩයි තියෙන්නේ දැන් ඊට පස්සේ කරන්නේ. සීලර් එක ගාලා පැය 12ක් පැය 6ක් විතර හොඳට තියලා හොඳට හිල් රශ්මිය තියෙන දවසක් නම් පැය 6ක් තිබුණත් ඇති. සාමාන්‍යයෙන් හැන්දෑව වරුවක වගේ ගෑවොත් එහෙම පහුවෙන්ද උදේ වෙනකන් තියන්න ඕන. ඉතින් ඒත් ක්ලයිමේට් එක සීතල වගේ නම් හරියට වේලෙනවා හොරයි. එතකොට අර බෆින් පෑඩ් එකේ ඇලෙනවා. ඔයාලට කරනකොට මේක ප්‍රැක්ටිකලි කරනකොට ඔයාලට පැහැදිලිව තේරෙයි මම මේ මොකද කියන්නේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය කියන පැය 24ක් තියන්න එහෙම කියලා. ඉතින් මම කරලම පැහැදිලිව මට තේරෙන නිසා තමයි පැය 6 තියන්න ඕන. අවල් වෙලාවත් මේ ක්ලයිමේට් එක අනුව මේ දේවල් තමයි මම ඔයාලට පැහැදිලිව කියලා දෙන්නේ. මට කෝල් එකක් දෙන්න. මම ඔයාලා දන්න විදිහක් තියෙනවා නම් මගේ නම්බර් එකට 077 026 077 මගේ නම්බරේට කෝල් එකක් දෙන්න ඕන දෙයක් කියලා දෙන්න. ඉතින් ටිකක් බලමු කොහොමද අවසානයේ අවුට්පුට් එක ඔයාලට පේන්නේ කියලා. දැන් සීලර් එක ඇප්ලයි කරන්න තමයි තියෙන්නේ. බලමු. Thank you. දැන් සීලර් එක ඇප්ලයි කරගන්න තමයි හදන්නේ. සීලර් එක කියන්නේ ටොප් කෝට් එකක් නෙමෙයි. දැන් 5000 බෆින් පෑඩ්ස් වලින් නැද්දම ඒ කියන කුස්තුර එහෙම ඔක්කොම ෆිල් වෙලා ලස්සන්ට සර්ෆේස් එක තවදුරටත් දිස්නයක් ගන්න දෙයක්. ඔරිජිනල් ලුක් එක ඔප්නම් වන කෙමිකල් එක. එතකොට ඔයාලට මේ සීලර්ස් එහෙම densifier එහෙම හරි කෙමිකල් ಜಾති අවශ්‍ය නම් ඇනවුම් කරන්න අපේ නම්බර වලට කතා කරන්න WhatsApp වලට messages දාන්න. ඒ සියලුම දේවල් අවශ්‍ය කට්ටිය ඉන්නවනම් කෝල් එකක් දෙන්න. මගේ නම්බර එක තියෙනවා ඔයාලා ගාව. සීලර් එක ගාලා පැය 6ක් වේලුවාට පස්සේ අපි 5000 බෆින් පෑඩ්ස් වලින් පොලිෂ් කරන්න තමයි හදන්නේ. අපි බලමු අවුට්පුට් එක මොන වගේ වෙයිද කියලා. 5000 මැද්දට පස්සේ. Process එක complete. මෙති 5000 බෆින් පෑඩ්ස් වලින් මැද්දට පස්සේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදියට අපිට ඕඩර් එකක් දීලා අපෙන් මේ වගේ ඔයාලගේ ගෙදර පොළවත් සාර්ථකව නිම කරවා ගන්න. අපිට මැසේජ් එකක් දාන්න WhatsApp වලින් අපිට කෝල් එකක් ගන්න. ඒ නම්බරේ 077 026 077 5 071 55 10 975
ඒ නම්බර්ස් වලට කතා කරලා දැන්ම බුකින් එකක් දාගන්න, දිනයක් වෙන් කරවා ගන්න. එහෙනම් මගේ වීඩියෝ එක මෙච්චර වෙලා නරඹා සිටියට බොහොම ස්තුතියි. බුදු සරණයි. ඔයාලා සියලු දෙනාටම